කරගෙන යනවා. Mashi Fashion තමයි මගේ business name එක. ඉතින් මම කරන්නේ handmade jewelry, craft වගේ දේවල් හදන එක. ඔයාලට පොඩි අදහසක් ගන්නත් එක්ක මම පොඩි වීඩියෝ එකක් පෙන්නන්නම් මම මොන වගේ දේවල්ද හදන්නේ කියලා.
අයිඩියා එකක් දැන් එන්නේ නැති මම මොනවා වගේ දේවල් කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ මගේ බිස්නස් එක පටන් අරගෙන දැනට අවුරුදු 1කමාරක් වෙනවා. ඉතින් මේ අවුරුදු 1කමාර ඇතුළතදී මම ආපු ගමන ගැන තමයි ඔයාලට කියන්න හදන්නේ. ඒ කියන්නේ මේ වගේ කෙටි කාලයකදී මම කොහොමද මේ වගේ ගමනක් ගියේ. ඒකට මගේ ළඟ තිබුණේ මොන වගේ කුසලතාවද? අන්න ඒ දේවල් ගැන තමයි ඔයාලත් එක්ක අද කතා කරන්න හිතුවේ. ඉතින් මෙතන ඇති ව්‍යවසායිකත්වයේ මේ කියන්නේ ව්‍යවසායකයෙක් වෙන්න ආසාවෙන් ඒ කියන්නේ අදහසක් තියාගෙන ආපු අයත් ඉන්නවා ඇති. ඒ වගේම දැනට අලුත් දේවල් අත්හදා බලමින් අලුත් දේවල් හොයන ගමන් ඉන්න අයත් ඉන්නවා ඇති. ඉතින් හැමෝටම මම හිතනවා අද මගේ කතාව ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ව්‍යවසායකයෙක් වෙනකොට ඕගොල්ලෝ ළඟ තියෙන්න ඕන පළවෙනිම සුදුසුකම තමයි අවදානමක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. අවදානමක් ගැනීමේ හැකියාව. දැන් ඕගොල්ලෝගේ වචනෙන් කිව්වොත් රිස්ක් එකක් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මගේ ජීවිතේ මම උදාහරණයක් අරන් මේක පැහැදිලි කරන්නම්. මම කැම්පස් එකෙන් අවුට් වෙලා ඉන්නේ. කැම්පස් යනකොට අපිට ට්‍රේනින් යන්න තියෙනවානේ. ඉතින් මම ඉන්ටර්න්ෂිප් ගියේ අපේ මේ කියන්නේ පිළිගත් ආයතනයක තමයි මම ජොබ් එක කරේ. ඉතින් මම ඒකේ ට්‍රේනින් ගිහිල්ලා මේ මාසයක් යනකොට යාළුවා මාව පර්මනන්ට් කරා. ඊට පස්සේ මට ඒ ආයතනයෙන් ඇත්තටම මේ කියන්නේ සැලකිය යුතු වැඩක් හම්බුණා. ඇත්තටම කිව්වොත් එතනින් මට අයින් වෙන්න කිසිම හේතුවක් තිබුණේ නැහැ. ඒ වුණාට මම කල්පනා කරා ඒ වගේ තැනක රැකියාවක් කරනවට වඩා තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගත්තොත් ඊට වඩා ලොකු ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. අන්න ඒ කිරණෙත් එක මම එතන ලොකු රිස්ක් එකක් ගත්තා. ඒ කියන්නේ මගේ රැකියාව එච්චර වැටුපක් හම්බෙන රැකියාවක් අතහැරලා තමන්ගේම දෙයක් පටන් ගන්න. ඇත්තටම කිව්වොත් ඒක තමයි මගේ ටර්නින් පොයින්ට් එකක් තුනේ. ඉතින් ඒ වගේ ඕගොල්ලන්ට ජීවිතේදී ව්‍යවසායකයෙක් වෙනකොට ඒ වගේ ලොකු අවදානම් ගන්න වෙනවා. ඉතින් ඒ අවදානම ගත්තා වගේ නෙමෙයි ඒකේ ප්‍රතිලාභ හම් වෙනකොට ඊට වඩා ගොඩක් වැඩි. ඇත්තටම කිව්වොත් මගේ පෞද්ගලික මතය අනුව රැකියාවක් කරනවට වඩා සමාන්‍යම කියලා ව්‍යාපාරයක් කරන එක ඇත්තටම ගොඩක් හොඳයි. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ ජොබ් එකක් කරනවා කියලා හිතන්නකෝ. ඔයගොල්ලෝ ජොබ් එක කරනකොට ඇත්තටම ගොඩාක් ස්ට්‍රෙස් එකේ ඉන්න ඕනේ. ඒ කියන්නේ හිතන්නකෝ ජොබ් එක කරද්දී ඔයගොල්ලෝ දන්නේ නැහැ ඔයගොල්ලෝම හෙට එළියට ඇදලා දැම්මා. ඔයාලා තව ජොබ් එකක් හොයාගන්න බලාගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ හැමදාම ඔයාලට එතන ස්ථිරත්වයක් නැහැනේ. ඉතින් ඒ නිසා තමන්ගෙම කියලා දෙයක් පොඩියට හරි පටන් ගත්තොත් ඒ ව්‍යාපාරේ අයිතිකාරයත් ඔයා, සේවකයාත් ඔයා. එතකොට ඒ ව්‍යාපාරේ කළමනාකරණය කරන්නේත් ඔයා. ඉතින් එතකොට ඔයාට ඔයාගේ ජීවිත කාලෙම ඒ ව්‍යාපාරය තියෙනවා. ඉතින් ඒ නිසා මම නම් කියන්නේ පොඩියට හරි තමන්ගේ දෙයක් පටන් ගන්න කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ව්‍යවසායකයෙක් වෙනකොට රිස්ක් එකක් ගන්න වෙනවා. ඉතින් ඒ රිස්ක් එක ගන්න ලෑස්ති වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඉතින් ඊළඟ එක තමයි ව්‍යවසායකයෙක් වෙනකොට අභියෝග වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මේ අවුරුදු 1කමාරට ඇත්තටම මම ගොඩාක් අභියෝග වලට මුහුණ දීලා තියෙනවා. මට දැන් මතකත් නැති තරම් ඒ කියන්නේ සෑහෙන්න අපිට බිස්නස් එකක් කරගෙන යනකොට ඕනේ තරම් අභියෝග එනවා. මම ළඟදිම මමට ආපු අභියෝගයක් ඔයගොල්ලන්ට කියන්න. ඉතින් මේ ළඟදී දවසක මම ගෙදර ඉන්නකොට මට ගෙදරට ලියුමක් එනවා. ඉතින් මේ ලියුමේ තියෙනවා තරගයක් ගැන. ඉතින් මේ තරගේ තියෙන්නේ අපිට නිර්මාණයක් කරලා ඉදිරිපත් කරන්න පුළුවන්. ලංකාවෙම තමයි මේ නිර්මාණ වලින් හොඳම නිර්මාණ කීපයක් තෝරලා ජනාධිපති සම්මාන දෙන තරගයක්. ඉතින් ඇත්තටම මේ ලියුම ඇවිල්ලා සති දෙකයි තිබුණේ මේ තරගට ඇප්ලයි කරන්න. ඉතින් එතන ඇත්තටම කිව්වොත් අවදානමක් තියෙනවා. කියන්නේ අභියෝගයක් තියෙනවා මට. ඒක කරනවද නැද්ද කියලා. ඇත්තටම මට ඕන නම් තිබුණා මේ අභියෝගේ බාර ගන්න නැතුව ඉන්න. ඒ කියන්නේ හිතන්නකෝ මේ නිර්මාණය හදලා දින්නොත් එහෙම මට අවෝඩ් එකක් හම්බ වෙනවා. පැරදුනොත් එහෙම අර නිර්මාණය හදන්න වියදම් කරපු මැටීරියල් ඒ හැමදේම අපරාධ වෙන්න පුළුවන්. මොකද මේ ජනාධිපති සම්මානයක් ගන්න සාමාන්‍යයෙන් පොඩි නිර්මාණයක් කරලා ඉදිරිපත් කරන්න බෑ. ඒක හොඳටම තියෙන්න ඕනේ. ඉතින් එතකොට එතන මට අවදානමක් ගන්න තිබුණා. ඉතින් මම ඒ වෙලාවේ ඒක අතෑරියේ නෑ. කමන්නේ සති දෙකට කොහොම හරි මේක කරනවා කියලා හිතලා දවස් 4-5ක් අරගෙන මොකද්ද හදන්නේ කියලා තීරණය කරන්නත් ඕනේ. ඉතින් එහෙම
ඉතින් පෙරේද තමයි මට කෝල් එක ආවේ මේ එකෙන් තේරිලා තියෙනවා කියලා. ඉතින් ඔයාලට ඉතින් මට කියන්න ඕනේ ඒ වගේ කියන්නේ අවදානම අභියෝග බාර ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඕගොල්ලන්ට දැන් හිතන්නකෝ දැන් මේ අභියෝගේ බාරගත්තට පස්සේ මට තියෙන ප්‍රතිලාභ ගැන තමයි මම ඔයාලට කියන්නේ. දැන් මේ වෙලාවේ මම ඒකට තරගෙට ඇප්ලයි කරන්න කැමති වුණ නිසා මට අවෝඩ් එකක් හම්බ වෙනවා එක. අනිත් එක තමයි මේ නිර්මාණය කරන්න කියපු වියදම මට අපරාධයක් වෙන්නේ නැහැ. මොකද ඒ නිර්මාණයට අපිට මිලක් කරන්න තිබුණා. ඒකේ වටිනාකම අපිට දාන්න තිබුණා. ඒ වටිනාකම අපිට ඒගොල්ලෝ ගෙවනවා. ඒ වටිනාකමත් හම්බ වෙනවා. අනිත් එක ඒක ජනාධිපති සම්මානයනේ. එතකොට ඒගොල්ලෝගේ අපිට මුදල් ත්‍යාග වෙනම ලැබෙනවා. ඕන තරම් ඉන්නවා රෙසින් ආර්ට් කරන අය. ඉතින් ඒ වුණාට රෙසින් ආර්ට් කරලා මම මේ වෙනකම් දැකලා නැහැ ජනාධිපති සම්මානයක් වෙනකම් ගියපු කෙනෙක්. ඒ වගේම රෙසින් ආර්ට් කරලා චයිනා ඉන්දියා පෙරාවලට වගේ ගියපු කෙනෙක් මට මේ වෙනකම් හම්බ වෙලා නැහැ. මට කියන්න ඕනේ අනිත් අයගේ මගේ තියෙන වෙනස මොකක්ද කියලා. ඉතින් ඒකට හේතුව තමයි හැම වෙලේම මම කරන්නේ මට හිතෙන්නේ මගේම ස්ටෝරි එකට තමයි මම දේවල් හදන්නේ. ඉතින් ඒ නිසා තමයි අනිත් අයට වඩා මම ටිකක් වෙනස් විදිහට මේ ඉස්සරහට යන්නේ. ඉතින් ඒ වගේම තමයි මට චයිනාවලදී හම්බුන තව අය කෙනෙක් ගැන මෙතනදී මතක් කරන්න ඕනේ. ටැක්සි ලෝන් එකේ ID කාර්යය ඔයාලා දන්නවත් ඇති. ඒ අයියා කරන්නේ අනෝද වලින් ජූස් හදන එක. ඉතින් මේ අනෝද වලින් ඩ්‍රින්ක් එක හදන්නේ. මම දැක්ක මේ ළඟදී ස්ටේටස් දාලා තියෙනවා යා රම්බුටාන් වලින් ඩ්‍රින්ක් එක හදලා. ඊට පස්සේ වරක වලින් ඩ්‍රින්ක් එක හදලා. එතකොට මේ වගේම වරකයි කුරුඳුයි මික්ස් කරලා ඩ්‍රින්ක් එකක් හදලා. ඉතින් එයාගේ මාර ෆ්ලේවර්ස් තියෙන. ඒ කියන්නේ මාර යුනික්. එයාගේ ප්‍රොඩක්ට් ගත්තොත් රේන්ජ් එකක් ගොඩක් වැඩි. ඒ කියන්නේ මට ඒකත් කියන්න ඕනේ ඔයාලට. ඒ කියන්නේ හැමදාම එකම දේ කර ඉන්න එපා. වේරියේෂන් කරන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රොඩක්ට් රේන්ජ් එක අපි පුළුවන් තරම් වැඩි කරන්න ඕනේ. එකම තැන හිටියොත් එහෙම හැමදාම එක තැන පල් වෙන්න වෙන්නේ. ඉතින් ඒ අයියා අපේ කැම්පස් එකේමයි ඉකොන් ඩිග්‍රී එකක් තියෙන්නේ. ඉතින් මම කියන්න හැදුවේ ලංකාවේ ඕන තරම් අනවද වලින් බීම හදන අය ඉන්නවා. ඒ වුණාට ඒ කවුරුත් චයිනා ෆෙයා එකකට ගිහිල්ලා නැහැ. ඉතින් අනිත් අය නොයන්නයි එයාලා ඒ වගේ දේවල් වලට සම්බන්ධ වෙන්නයි හේතුව තමයි මම මෙතනදි මේ ඔයාලට කියන්නේ. ඉතින් ඒ නිසා හැම වෙලේම ඔයාලා යුනික් වෙන්න ඕනේ. හැම වෙලේම වෙනස් දේවල් කරන්න ඕනේ. ඉතින් දැන් මම කොච්චර යුනික් වෙන්න වෙනස් දේවල් කරන්න කියලා කිව්වත් සමහර අයට එහෙම දේවල් හිතෙන් නැති වෙන්නත් පුළුවන් නේ. දැන් පොඩි කාලේ ඉඳන් මම මගේ ස්කිල් එක අඳුරගෙන තිබ්බේ. කියන්නේ මට පොඩි මොනවා හරි දෙයක් දැක්කම ඒකෙන් තව දෙයක් කරන්න